හායි යාළුවෝ සෙට් එක. අද අපේ MNmobile YouTube channel එකට ඕගොල්ලන්ව ආදරයෙන් පිළිගන්නවා. අද අපේ වීඩියෝ එකේ අද අපි බලන්න යන්නේ මම ගිය සතියේ සඳුදා ඔෆර් එකක් දෙම්මා. තව ලබන සතියේ සඳුදා අවස 5 වෙනකන් ඒ ඔෆර් එක තියෙනවා. යාළුවෝ සෙට් එක අද අපේ වීඩියෝ එකේ බලන්න යන්නේ මගේ මංගාව තියෙන එන සෙට් එකම තිබ්බා. එන ගොඩක් කට්ටිය ෆෝන් ගත්තා. තව දවස් 3ක් 4ක් වගේ තමයි තියෙන්නේ ඔෆර් එක ඉවර වෙන්න යාළුවෝ. තව ටිකක් තියෙනවා අද ටිකක් ෆෝන් ටිකක් එනවා සෙට් එකක් එනවා. එන සෙට් එකම තිබ්බා ගොඩක් කට්ටිය අපි ගාව ෆෝන් ගත්තා. thank you. shop කරන කට්ටියත් එන ලොට් කට්ටිය එන සෙට් එකම ගත්තා. shop කරන කට්ටිය එන සෙට් එකම ගත්තා. ඒගොල්ලන්ට thank you. රිටේල් ප්‍රයිස් එකට බය වෙන්නේ නැතුව ගොඩක් කට්ටිය සල්ලි දෙම්මා. එක එක කට්ටිය බය වුණා. එක එක කට්ටිය බය වෙන්න නැතුව ගන්න නැතුව හිටියා. ගොඩක් කට්ටිය බය වෙන්නේ නැතුව අපේ account number එකට සල්ලි දාලා අපිට ෆෝන් අපි ගාව ෆෝන් එන සෙට් එකම ගත්තා. ඒගොල්ලන්ට thank you යාළුවෝ. අද අපේ වීඩියෝ එකේ අපි බලන්න යන්නේ ඒක මේ වීඩියෝ එකේම තමයි පොඩ්ඩක් බලන්න යන්නේ. තව ඉස්සරහට එන ගොඩක් මොඩල් එන්න තියෙනවා. හෙට මොඩල් ගොඩක් එන්න තියෙනවා. මේ ෆෝන් සෙට් එක මොනවද? ඒ විස්තර ටික ඔක්කොම බලමු. වෙඩිය කතා කරන්නේ නැතුව දැන් අපි වීඩියෝ එක තුලට ගිහිල්ලා බලමු මං ගාව තියෙන ෆෝන් සෙට් එකේ ෆීචර්ස් එක ක්වොලිටි එක කොහමද කියලා බලමු. දැන් යමු අපි වීඩියෝ එකට. අද වීඩියෝ එකට ඔයගොල්ලන්ට අඩුවටම තියෙන ෆෝන් සෙට් එක දන්නවා. ඔයගොල්ලන්ට මේ තියෙන්නේ මේ ෆෝන් එක එරෝස් එකේ F03K එක ඔයගොල්ලන්ට දන්නවා 8000ට මිලට ගන්න පුළුවන්. RAM එක 2GB ෆෝන් මෙමරි 16GB මේක ඔයගොල්ලන්ට දන්න ෆෝන් එක තමයි. මේක 8000ට brand new condition ෆෝන් එක ඔයගොල්ලන්ට මිලට ගන්න පුළුවන්. ඊට පස්සේ සාප් මොඩල් එක මේක ටෙම්පර්ඩ් ග්ලාස් එකක් ගහලා ඔයගොල්ලන්ට මේක 11500ට මිලට ගන්න පුළුවන්. අද වීඩියෝ එකේ ෆෝන් only ෆෝන් එකේ ප්‍රයිස් විතරයි අපි බලන්නේ. ඔයගොල්ලන්ට ඩෙලිවරි ෆ්‍රී දාලා data cable එකක් ඕනනම් ඒක වීඩියෝ එක මම YouTube වීඩියෝ එක ඔෆර් කියලා වීඩියෝ එකක් දාලා තිනවා මගේ මේකට ඉස්සර වීඩියෝ එකේ. ඒක ගිහිල්ලා බලා ගන්නත් පුළුවන්. ඒක කොහොමද ගන්න කියලා අද අපි බලමු. ෆෝන් ටිකේ only ෆෝන් ටිකේ ෆේස් ටික විතරක් බලමු. මේ සාප් මොඩල් එක මේක ටෙම්පර්ඩ් ග්ලාස් එකක් ගහලා ඔයගොල්ලන්ට brand new condition 100 තියෙන ෆෝන් සෙට් එක 11500ට ඔයගොල්ලන්ට මිලට ගන්න පුළුවන්. ඒකත් කලර් තියෙනවා. ඒකත් කේලි 10 15ක් වගේ තියෙනවා. ඊට පස්සේ අර පොඩි ෆෝන් එකත් කේලි 15ක් වගේ ඔයගොල්ලන්ට තියෙනවා. ඔයගොල්ලෝ shop කරන කට්ටිය නම් ඔයගොල්ලන්ට best price wholesale price වලටත් ගන්න පුළුවන්. ඊට පස්සේ බලමු SHARP එකේ තව මොඩල් එකක් තියෙනවා. RAM එක 4GB ෆෝන් මෙමරි 32GB මේකේ fingerprint ආපු මොඩල් එක. මේක ඔයගොල්ලන්ට 15ට මිලට ගන්න පුළුවන්. Supreme ෆෝන් එක condition නෑම 98 99 condition තියෙන ෆෝන් සෙට් එක. ඊට පස්සේ තව මොඩල් එකක් තියෙනවා එරෝස් එකේ තව මොඩල් එක එරෝස් U8001 FJ කියලා මොඩල් එක. මේක මේ ඩිස්ප්ලේ එක ෆුල් ඩිස්ප්ලේ ආපු මොඩල් එක. බැටරි ලයිෆ් එකම සුපිරියරම තියෙන ෆෝන් එක. ඔයගොල්ලන්ට මේකත් මිලට ගන්න පුළුවන්. අපි ගාව මේ ෆෝන් එක ඔයගොල්ලන්ට මිලට ගන්න පුළුවන් 15000ට මිලට ගන්න පුළුවන් only ෆෝන්. ඒකත් 15කට මිලට ගන්න පුළුවන්. ඊට පස්සේ අපි බලමු Apple එකේ 7 Plus එක ඉවරයි. 7 Plus එක ඔයගොල්ලන්ට හෙට දෙන්න පුළුවන්. 7 Plus එක ඔයගොල්ලන්ට අපි ඔයගොල්ලන්ට දෙන්න පුළුවන් 59කට ඔයගොල්ලන්ට ෆෝන් එක විතරක් ගන්න පුළුවන් 128GB එක 7 Plus එකේ 128GB එක 59ට ඔයගොල්ලන්ට මිලට ගන්න පුළුවන්. condition brand new condition තියෙන ෆෝන් සෙට් එක 7 එකේ දැනට 32GB තියෙනවා 128GB තියෙනවා. 7 එකේ 32GB ඔයගොල්ලන්ට 31කට මිලට ගන්න පුළුවන්. condition 98 99 7 එකේ 128GB එක ඔයගොල්ලන්ට මිලට ගන්න පුළුවන් 37කට මිලට ගන්න පුළුවන් only phone 37කට ඔයගොල්ලන්ට 7 එකේ 128GB එක ඔයගොල්ලන්ට මිලට ගන්න පුළුවන්. Apple එකේ 6S මොඩල් එක බලමු. 6S මොඩල් එකේ ඔයගොල්ලන්ට අපි ගාව මිලට ගන්න පුළුවන් 32GB 64GB 120 ඔයගොල්ලන්ට ඒ GB 3ක් වගේ දෙනට තියෙනවා. 32GB එක තියෙනවා. ආය 64GB එක තියෙනවා. ආය 128GB එක තියෙනවා. 6S එකේ ඔයගොල්ලන්ට 32GB එක 26කට මිලට ගන්න පුළුවන් ෆෝන් only. 6S එකේ 64GB එක ගන්න පුළුවන් 28කට. 6S එකේ 128GB එක ඔයගොල්ලන්ට ගන්න පුළුවන් 30කට ගන්න පුළුවන්. condition name 98 99 supreme condition phone set එක තමයි තියෙන්නේ 6S model එකේ. ඔයගොල්ලන්ට color black එක gold එක silver එක ගන්න පුළුවන් 6S එකේ. ඊට පස්සේ ඔයගොල්ලන් අපි බලමු අපි ගාව තියෙන එක. ඊට පස්සේ in focus කියලා model එකක් තියෙනවා. in focus එක ඔයගොල්ලන්ට 15කට මිලට ගන්න පුළුවන්. RAM එක 3GB phone memory 32GB fingerprint ආපු එක.
ඊට පස්සේ යාළුවෝ ඔයගොල්ලන් අපි බලමු ඊට පස්සේ XZ මොඩල් එකේ බලමු XZ1 එක ඔයගොල්ලන්ට 18කට මිලට ගන්න පුළුවන් කන්ඩිෂන් brand new condition 4GB RAM 64GB phone memory මේක ඔයගොල්ලන්ට මිලට ගන්න පුළුවන් මේක කලර් ඕන තරම් අපි ගාව තියෙනවා ඔයගොල්ලන් shop කරන කට්ටිය නම් ඔයගොල්ලන්ට best price wholesale price වලටත් ගන්න පුළුවන් මේක 18කට මිලට ගන්න පුළුවන් brand new condition phone එක XZ1 මොඩල් එක ඊට පස්සේ යාළුවෝ ඔයගොල්ලන්ට XZ2 මොඩල් එක තියෙනවා ඒකේ කලර් තියෙනවා black එක තියෙනවා තව මේකේ කලර් දෙක තුනක් තියෙනවා ඕගොල්ලන්ට මේක කන්ඩිෂන් brand new කන්ඩිෂන් එක මේක ඕගොල්ලන්ට අපි ගාව 23කට මිලට ගන්න පුළුවන් 23කට මේක ඕගොල්ලන්ට මිලට ගන්න පුළුවන් XZ2 මොඩල් එක මේකත් කලර් තියෙනවා මේක කන්ඩිෂන් එකම brand new කන්ඩිෂන් RAM එක 4GB phone memory 64GB fingerprint ආපු මොඩල් එක ඊට පස්සේ Gorilla 5 glass එක ආපු මොඩල් එක පිටිපස්සට glass එන මොඩල් එක ඊට පස්සේ අපි බලමු XZ3 මොඩල් එක බලමු XZ3 එකේ brand new condition 100%ක්ම තියෙන condition එක තියෙනවා ඕගොල්ලන්ට 28500ට ඕගොල්ලන්ට මිලට ගන්න පුළුවන් 28500ට only phone ගන්නවා නම් 28කට මිලට දෙන්නම් ඕගොල්ලන්ට only phone 28කට ඕගොල්ලන්ට මිලට ගන්න පුළුවන් මේකේ මේ condition 95 පොඩ්ඩක් පොඩි හීරෙන් තියෙන එක තියෙනවා ඒක 27කට මිලට ගන්න පුළුවන් brand new condition එක 28කට ගන්න පුළුවන් පොඩ්ඩක් condition අඩු එක 27කට මිලට ගන්න පුළුවන් ඊට පස්සේ අපි බලමු Sony model එකේ මේ තියෙන XZ premium කියලා model එකක් තියෙනවා ඒකත් ඕගොල්ලන්ට ගන්න පුළුවන් condition එකම brand new condition phone එක 22500ට ඕගොල්ලන්ට මිලට ගන්න පුළුවන් මේකත් RAM එක 4GB phone memory 64GB fingerprint ආපු model එක මේක display එක 4K display ආපු model එක condition brand new condition phone එක ඕගොල්ලන්ට 22500ට ඕගොල්ලන්ට මිලට ගන්න පුළුවන් XZ premium එක ඒ model එකත් ඕගොල්ලන්ට අපි ගාව මිලට ගන්න පුළුවන් ඊට පස්සේ අපි බලමු Xperia 1 model එක තියෙනවා Sony එකේ Xperia 1 එක ඕගොල්ලන්ට මිලට ගන්න පුළුවන් 42500ට මේක ඕගොල්ලන්ට 42500ට ඕගොල්ලන්ට මිලට ගන්න පුළුවන් brand new condition RAM එක 6GB phone memory 64GB Supreme market එකේ fingerprint ආපු model එක camera 3ක් ආපු model එක ඕගොල්ලන්ට මේකේ video section phone එක display quality camera quality ඔක්කොම හොඳයි Supreme phone එක market එක හොඳටම යන phone එක ඕගොල්ලන්ට අපි ගාව 42500ට ඕගොල්ලන්ට ගන්න පුළුවන් ඊට පස්සේ අපි brand new එකේ මොනවද පොඩි phone ලොකු phone ටිකක් තියෙන්නේ විස්තර ටික පොඩ්ඩක් බලමු මේ වීඩියෝ එකේ ඕගොල්ලන්ට Nokia model එකේ දෙනට අපි ගාව 105106 මේ ෆෝන් ටික ඔයගොල්ලන්ට මිලට ගන්න පුළුවන් මේකේ warranty නැති ෆෝන් තියෙනවා අපි ළඟ ඔයගොල්ලන්ට 105 එක තියෙනවා 106 එක තියෙනවා warranty නැතුව ඔයගොල්ලන්ට 3500ට මේක මිලට ගන්න පුළුවන් මේකේ warranty නෑ ෆෝන් එක ඔරිජිනල් ෆෝන් වියට්නාම් ගාපු ෆෝන් එක 105 106 මේ මොඩල් දෙකම ඔයගොල්ලන්ට මිලට ගන්න පුළුවන් warranty නැතුව ඔයගොල්ලන්ට මිලට ගන්න පුළුවන් 3500ට ඒකෙම warranty තියෙනවා soft close warranty තියෙන එක තියෙනවා මේ තියෙන ඒකත් 105 විතරයි දෙනට ඒක තියෙන්නේ මේ warranty තියෙන එකේ 105 විතරයි දෙනට තියෙන්නේ ඕගොල්ලන්ට මේක මිලට ගන්න පුළුවන් 4300ට 4300ට ඕගොල්ලන්ට warranty 1 year warranty එකත් එක්ක ඕගොල්ලන්ට 4300ට ගන්න පුළුවන් warranty නැති එක මේකම Nokia එකේ 105 106 තියෙනවා ඕගොල්ලන්ට ඒක 3500ට මිලට ගන්න පුළුවන් ඊට පස්සේ අපි බලමු Nokia එකේ 150 මොඩල් එක තියෙනවා මේක warranty තියෙන එක soft close 1 year warranty එකත් එක්ක ඕගොල්ලන්ට මේක මිලට ගන්න පුළුවන් 6800ට මිලට ගන්න පුළුවන් 6800ට මේක මිලට ගන්න පුළුවන් Nokia එකේ 150 මොඩල් එක ඊට පස්සේ අපි බලමු Samsung මොඩල් එකට යමු Samsung එකේ තියෙනවා මේ තියෙන බලන්න B310e කියලා මොඩල් එක තියෙනවා මේක brand new මේකත් company Samsung warranty තියෙනවා 1 year warranty එකත් එක්ක ඕගොල්ලන්ට මේක මිලට ගන්න පුළුවන් 5800ට මිලට ගන්න මේක 5500ට ඕගොල්ලන්ට මිලට ගන්න පුළුවන් Samsung original phone එක B310e කියන මොඩල් එක මේක ඕගොල්ලන්ට මිලට ගන්න පුළුවන් 5500ට Samsung warranty 1 year warranty එකත් එක්ක ඕගොල්ලන්ට මිලට ගන්න පුළුවන් ඊට පස්සේ අපි බලමු Huawei එකේ තියෙනවා පරණ මොඩල් එක 2018 මොඩල් එක Wi-Fi Lite එක මේක RAM එක 1GB phone memory 16GB මේ ෆෝන් එක ඕගොල්ලන්ට මිලට ගන්න පුළුවන් 10800ට මිලට ගන්න පුළුවන්
නෑ 16,500ට ඔයගොල්ලන්ට මිලට ගන්න පුළුවන් Huawei මොඩල් එකේ Wi-Fi Lite එක 2018 මොඩල් එක. ඊට පස්සේ ඔයගොල්ලන්ට යාළුවෝ ඊට පස්සේ ඔයගොල්ලන්ට Samsung එකේ M01 Core කියලා මේක RAM එක 2GB phone memory 32GB මේක ඔයගොල්ලන්ට 18කට මිලට ගන්න පුළුවන්. 18 මිලට ගන්න පුළුවන් Samsung brand new 1 year warranty එක්ක M01 Core එක 2GB RAM 32GB phone memory එක. ඊට පස්සේ Nokia එකේ තියෙනවා මේ මොඩල් එක ඔයගොල්ලන්ට මිලට ගන්න පුළුවන් 1.4 එකේ 1.4 එකේ RAM එක ඉන්නේ මේක 2GB ත් එනවා මේක තියෙන්නේ 3GB 64GB 3GB 64GB ඔයගොල්ලන්ට මේක 25කට මිලට ගන්න පුළුවන් මේ ෆෝන් එක ඔයගොල්ලන්ට 25කට මිලට ගන්න පුළුවන් මේක Nokia එකේ 1.4 මොඩල් එක 1.4 මොඩල් එකේ RAM එක 3GB phone memory 64GB මේකේ 2GB එක ආපු එකක් තියෙනවා ඒක ගණන් අඩුයි ඒක නෑ ගොඩක් කට්ටිය හිතනවා මේ ගණන් අඩුවට තියෙනවා කියලා ඒක 2GB RAM එක මේක 3GB 64GB ඒක 2GB 32GB මේක කියන්නේ මේ 3GB 64GB එක තමයි ඔයගොල්ලන්ට 25කට මිලට ගන්න පුළුවන් brand new මේක soft launch warranty 1 year තියෙනවා යාළුවෝ ඒ ටික තමයි brand new එකේ තියෙන්නේ යාළුවෝ දැන් අපි මංගාව තියෙන ෆෝන් සෙට් එකේම features ටික face ටික මෙල ටික ඔක්කොම බැලුවා යාළුවෝ ඕගොල්ලන්ට ඕගොල්ලන් ළඟ කට්ටිය නම් මගේ shop එකේ තියෙන යාළුවෝ කෙකිරාවේ තිබ්බට ඔයිලා ගන්න පුළුවන් ඕගොල්ලන් දුර කට්ටිය නම් ඕගොල්ලන්ට courial එකේ ඕගොල්ලන්ගේ address එකටම දානවා මගේ account number එකට සල්ලි මේ තියෙන මේ account number එකට සල්ලි දාලා receipt එක WhatsApp කරාම ඕගොල්ලන්ට ඕනම ෆෝන් එකක් ඕගොල්ලන්ට මිලට ගන්න පුළුවන් ඕගොල්ලන් සල්ලි දාන්න ඉස්සරහා ඒ ෆෝන් එක තියෙනවාද ඒක කන්ඩිෂන් කොහමද ඒ විස්තර ටික ඔක්කොම අහලා ඊට පස්සේ යාළුවෝ ඕගොල්ලන්ට මගේ මේ account number එකට සල්ලි දාලා receipt එක WhatsApp කරාම ඕගොල්ලන්ගේ address එකට දානවා සාමාන්‍ය අද දෙන්න ඕගොල්ලන්ට හෙට වගේ ගන්න පුළුවන් ඒ වගේ එන set එකක්ම ගත්තා ඒ ඔක්කොටම thank you යාළුවෝ තව ටිකක් මොඩල් තියෙනවා ඉස්සරහට තව එන set එකක්ම එනවා ඕගොල්ලන්ට ඒ ටිකත් මිලට ගන්න පුළුවන් මම හිතනවා යාළුවෝ මේ වීඩියෝ එක ඕගොල්ලන්ට අල්ලලා තියෙයි කියලා ඕගොල්ලන්ට අල්ලලා තිබ්බනම් ඕගොල්ලන් පොඩි like එකක් මගේ වීඩියෝ එකට දාන්න ගොඩක් කට්ටිය අපේ වීඩියෝ එක බලනවා අපේ channel එකේ වීඩියෝ බලනවා sub කරන්න ගොඩක් කට්ටිය sub කරන්න නැතුව බලනවා යාළුවෝ ඕගොල්ලන් sub කරලා තියෙන යාළුවෝ එතකොට තව අපි ඉස්සරහට තව ගොඩක් මොඩල් ෆෝන් අලුත් මොඩල් ගෙනලා විකුණනවා ඕගොල්ලන්ට අදාළ වීඩියෝ එකක් න අදාළ ෆෝන් එකක් න ඕගොල්ලන්ටත් මිලට ගන්න පුළුවන් ඕගොල්ලන් සබ් කරලා තිබ්බනම් සබ් කරලා බෙල් එකේ ඕල් එක දීලා තිබ්බනම් අපි දාන වීඩියෝ එකේ නොටිෆිකේෂන් එක ඕගොල්ලන්ගේ ඩිස්ප්ලේ උඩ පෙන්නනවා එතකොට ඕගොල්ලන්ට අදාළ වීඩියෝ එකක් න ඕගොල්ලන්ට ප්ලේ කරලා බලන්න පුළුවන් ඒ හින්දා තමයි යාළුවෝ බෙල් එක මේ සබ් කරලා බෙල් එකේ ඕල් එක ඔබන්න කියන්නේ ඒ වගේ බෙල් එක ඕල් එක ඔබලා යාළුවෝ ඕගොල්ලන්ගේ යාළුවෝ ගොඩක් ෆෝන් හොයන කට්ටිය ඉන්න පුළුවන් යාළුවෝ එතකොට ඕගොල්ලන් සියාපාරක් දාන්න සියාපාරක් දෙන්නම ඒගොල්ලන්ටත් මේ ඔෆර් එකේ පොඩි අලුත් ෆෝන් එකක් හොඳ ෆෝන් එකක් ක්වලිටි ෆෝන් එකක් ඒගොල්ලන්ටත් මිලට ගන්න පුළුවන් ඒ හින්දා ෂෙයා කරන්න මම හිතනවා යාළුවෝ මේ වීඩියෝ එක ඔයගොල්ලන්ට අල්ලලා තියෙයි කියලා මේ වීඩියෝ එක යාළුවෝ කට් කරන්න නැතුව එක දිගටම බැලුවාට thank you තව අලුත් වීඩියෝ එකකින් හම්බ වෙමු thank you යාළුවෝ